යාළුවෝ හැමදෙනාම මම අද ඔයාලට පෙන්වන්න හදන්නේ අපි අපේ ගෙදරම හිටවගත්ත බතලවල් කීපයක අල ගැලෙව්වා. ඉතින් ගෙදර කෑමට හොඳටම ප්‍රමාණවත්. මොකද අපි වෙළඳ පොළට ගිහිල්ලා එළවලු වර්ගයක් හරි පළතුරු වර්ගයක් හරි අපි ගන්න ගියොත් අනිවාර්යයෙන්ම ඉතින් ඒකට තෙල් පොහොර ගහලම තමයි ඉතින් අනිවාර්යයෙන්ම හදලා තියෙන්නේ. ඉතින් ඇත්තට මේකේ ගොවි මහත්තුරුන්ගේ වරදකුත් නෙමෙයි. මොකද මහා පරිමාණයෙන් එළවලු වර්ග පළතුරු වර්ග හදනකොට වැඩි අසන්නක් ගන්න ඕනනි, වැඩි ආදායමක් ගන්න. ඉතින් අපි වුණත් වගා කටයුතු කරද්දී ගොඩාක් රසායනික තෙල් පොහොර වර්ග භාවිතා කරනවා. ඉතින් මම නම් කියන්නේ හොඳම දේ තමයි ඔයාලට පුළුවන් විදියට ටික ටික හරි ගෙදරට උමනා කරන දේවල් ගෙදරම වගා කරගන්න. ඇත්තට මේකෙන් හොඳ නිරෝගී ජීවිතයක් ගත කරන්න අවශ්‍ය කෑම ටික ඔයාලට ගෙදරම හදා ගන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි මට කියන්න ඕන උනේ. ඔයාලා අලුත් වගාව YouTube channel එකත් එක්ක දිගටම ඉන්න කියලා ඉතාමත් ආදරෙන් ඉල්ලනවා. වීඩියෝ එක බලලා ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්නත් එපා. එහෙනම් ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. අපි ආයේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමදෙනාටම ජය වේවා.